ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. හදමුද රසම රස චිකන් කොත්තුවක්. හැබැයි මේ චිකන් කොත්තුව ටිකක් විශේෂයි. මොකද මම මේ චිකන් කොත්තුව හදාගෙන තියෙන්නේ පාන් එකතු කරලා. මේ තමයි විශේෂ පාන් චිකන් කොත්තුව. දැන් අපි බලමු මේ කොත්තුව හදාගන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ මං චිකන් කොත්තුව හදාගන්න ගන්න දේවල්. හීනියට කපාගෙන තියෙනවා කැරට් ටිකක්, ඒ වගේම ලීස්, ගෝවා, ලුණු ගෙඩියක් කපලා අරගෙන තියෙනවා, අම්මිරිස් ටිකක්, කරපිංචා, ඒ වගේම තලාගත්ත ඉඟුරු සුදුලුන් ටික. මම බිත්තරේකුත් එකතු කරනවා. ඒ වගේම මම මේකට චිකන් එකතු කරගන්නවා. ඔයාලා දවල් වෙලාවක හදාගත්ත චිකන් තියෙනවා නම් මේකට ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ chili paste. chili paste එක මම හදාගෙන අරගෙන තියෙන්නේ ගෙදර. ඒක රෙසිපි එකක් මම description box එකේ පහලින් දාන්නම් ඔයාලට බලා ගන්න. ඒ වගේමයි මම මෙතන අරගෙන තියෙනවා පාන් පෙති 3. මේ ප්‍රමාණය සාමාන්‍ය එක්කෙනෙක්ට කොත්තුවක් හදාගන්න හොඳටම ප්‍රමාණවත්. ඊට පස්සේ පාන් කෑලි ටික මේ විදිහට කුඩා කොටස් වලට වෙන්න මම කපා ගන්නවා. පාන් වල වාටි කපලා අයින් කරගත්තේ නෑ මම. ඔයාලා අකමැති නම් පාන් වල වාටි කපලා අයින් කරලා මේ විදිහට කොටු කෑලි කපා ගන්න පුළුවන්. ඊළඟට අපි කොත්තුව හදාගමු. කොත්තුව හදාගන්න චුට්ටක් වැඩිපුර තෙල් එකතු කරගන්න ඕනේ. මෙතන මම මේස හැඳි 3ක් විතර එකතු කරලා තියෙනවා. තෙල් රත් වුණාට පස්සේ මුලින්ම අපි තලාගත්ත ඉඟුරු සුදුලුන් ටික එකතු කරලා ඒ ටික චුට්ටක් ටෙම්පරාදු කරගන්නවා. මේ ටික හොඳට සුවඳ එන ටෙම්පරාදු වුණාට පස්සේ මම මේකට කරපිංචා ටික එකතු කරගන්නවා. කරපිංචා ටිකක් යහමින් එකතු වුණා නම් රස වැඩි. ඒ වගේම තමයි කරපිංචා ටික මේ වෙලාවේදී මම ලුණු ටික, කපාගත් අම්මිරිස් ටික, මේ දේවල් සේරම ටික එකතු කරලා මේ ටික වෙලාවක් ටෙම්පරාදු කරගන්නවා. ගොඩක් වෙලා ටෙම්පරාදු කරගන්නේ නැහැ. මේක හොඳට කර ගාලා ලුණු ටික හැපෙන සයිස් එකට තමයි මම හදාගන්නේ. ඊළඟට මම මේකට හදාගෙන තියෙන chili paste ටික එකතු කරගන්නවා. ඔයාලට ගෙදර chili paste නැත්නම් මේ වෙලාවේදී ඔයාලට කෑලි මිරිස් රස අනුව ඔයාලට කැමති ප්‍රමාණය එකතු කරගන්න පුළුවන්. මම මුලින් කිව්වා වගේ ඔයාලට මම හදාගත්ත chili paste එකේ link එක පහළ description එකේ box එකේ දාන්න. ඔයාලා ඒක බලලා හදාගන්න. මේ වෙලාවේදී මම කපාගත්ත කැරට්, ගෝවා, ලීස්, එළවලු ටික එකතු කරලා මේ ටික හොඳට කලවම් කරගන්නවා. මේ වෙලාවේදී මම කලවම් කරගත්ත එළවලු ටිකට රස අනුව ලුණු කුඩු ස්වල්පයකුත් එකතු කරගෙන මේ ටික හොඳට තව පාරක් කලවම් කරගන්නවා. ඊළඟට ඔයාලට පුළුවන් මේකට බිත්තරේ එකතු කරගන්න. බිත්තරේ කැමති නම් විතරක් ඔයාලට එකතු කරගන්න පුළුවන්. විශේෂයක් නෑ. බිත්තරේ එකතු කරගත්තේ නැති වුණත් අපිට මේ රසම රස පාන් චිකන් කොත්තුව රසට හදාගන්න පුළුවන්. ගින්දර වැඩි කරලා තමයි අපි මේ වෙලාවේදී මේක හදාගන්නේ. කොත්තුවක් වුණාම චිකන් හොදි විශේෂයිනේ නේද? ඉතින් මේ වෙලාවේදී මම චිකන් හොදි ටිකයි චිකන් කෑලි ටිකයි මේකට එකතු කරගෙන හොඳට මේ විදිහට ගලවම් කරගන්නවා. කඩේ කොත්තුවක් ගහන විදිහට ඔයාලට පුළුවන් ගෙදර තියෙන හැන්දෙන් මේ විදිහට හොඳට තද කරලා චිකන් කෑලි ටික කඩාගෙන මේ ටික හොඳට කලවම් කරගන්න. මේ වෙලාවේදී හොදි මදි නම් ඔයාලට හොදි ටික එකතු කරලා මේක කලවම් කරගන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේදී මම කපාගත්ත පාන් කෑලි ටිකත් එකතු කරගන්නවා. පාන් කෑලි ටිකත් එකතු කරලා මම මුලින් කිව්වා වගේ ඔයාලට පුළුවන් හැන්දෙන් හොඳට තදට මේක කලවම් කරගන්න. ඉතින් මේ වෙලාවේදී තව හොදි එකතු කරගෙන ඔයාලට මේ විදිහට කොත්තුව හදාගන්න පුළුවන්. හරිම රසයි, ඉක්මනින් හදාගන්න පුළුවන්. ඔයාලා මේ කොත්තුව try කළොත් ආයි කඩේ කොත්තු ගෙනාලා නම් කන්න එකක් නැහැ. මොකද ඒ වගේම රසයි, කිසිම රසකාරකයක් පාවිච්චි කරලත් නැහැ. හරි ඉක්මනින්ම ගෙදර අඩු වියදමකින් ඔයාලට මේක හදාගන්න පුළුවන්. ගෙදර චිකන් හදන දවසක දවල්ට ටිකක් වැඩිපුර හොදි තියලා හදාගෙන චිකන් ටික ඔයාලට පුළුවන් රැට මේ වගේ රෙසිපි එකක් try කරලා බලන්න.
ඉතින් මන් දැන් මගේ පාන් චිකන් කොත්තුව හදාගෙන ඉවරයි. උණු උණුවෙම රස බලන්න පුළුවන්. ඔයාලට මේක හවසට හදාගත්තොත් ඉතින් ආරාධනා කරනවා මේ රෙසිපි එක හදලා රස බලලා ඔයාලගේ අදහස් අපිට කමෙන්ට් එකකින් තියන්න කියලා. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එකට ඔයාලට වැදගත් වුණා නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා මේ වගේ වීඩියෝ බලන්න අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.